ඊළඟ විනාඩි 5 තුළද ඔයා කැමතිම YouTube එකේ දෙන සින්දුවක්, එහෙම නැත්නම් YouTube එකේ දෙන ඔයාගේ ඔන්ලයින් ක්ලාස් එකේ රෙකෝඩින් එකක්, එහෙම නැත්නම් වෙන ඕනම වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න ක්‍රම දෙකක්. ඉතින් අපි ඉස්සෙල්ලාම කතා කරමු මේක YouTube එකෙන් කරන හැටි. ඊළඟට අපි කතා කරමු කොහොමද මේක ඔයාගේ පෙන් එකට හරි හાર્ඩ් එකකට හරි ගන්නෙ කොහොමද කියන එක ගැන. හරි, ඔයා මේක ෆෝන් එකෙන් කරනවා නම් ඔයාගේ YouTube app එකට ලොග් වෙන්න. ඔයා මේක ඩෙස්ක්ටොප් එකකින් කරනවා නම් එහෙම නැත්නම් ලැප් එකකින් කරනවා නම් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකෙන් YouTube එකට ලොග් වෙලා ඔයාට ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය සින්දුව හරි මොකක් හරි ඒ අදාළ කරන වීඩියෝ එක ගන්න ඕනේ. වීඩියෝ එක ගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මම මේක ඩෙස්ක්ටොප් එකකින් කරන නිසා. ඉතින් මම මේක ඩෙස්ක්ටොප් එකෙන් කරන හැමෝටම පැහැදිලිව පේන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ බාර් එකක් බලා ගන්න පුළුවන්. ඔයාට මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එකක්. ඔයාට මේක ක්ලික් කරන්න පුළුවන්. ඔයාට මේක ක්ලික් කරාට පස්සේ ඔයා මේක නෝමල් වීඩියෝ එකක් නම් ඔයාට මෙන්න මේ විදිහට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක ක්ලික් කරන්න ඔයාට ඉස්සරහින් තියෙනවා මේකට යන ඩේටා ප්‍රමාණය. ඔයාට මේක Full HD හරි එහෙම නැත්නම් 720p වලින් හරි ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් ඔයාට YouTube Premium subscribe කරන්න සිද්ධ වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් වෙන මේක සින්දුවක් නම් මෙන්න මේ වගේ YouTube Premium subscription එක ඉල්ලනවා. හරි, ඉතින් මං මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කියලා ක්ලික් කරනවා. ඊට පස්සේ මේක වගේ ඩවුන්ලෝඩ් කියන ලොකේෂන් එකට සේව් වෙනවා වගේ YouTube app එක ඇතුලේ. ඔයා මේක ඩෙස්ක්ටොප් එකකින් කරනවා ඔයාට මෙතන තියෙන සයිඩ් බාර් එකේ යටම තියෙනවා ඩවුන්ලෝඩ් කියන එක, U කියන සෙක්ෂන් එකේ යටම ඩවුන්ලෝඩ් කියන එක තියෙනවා. ඔයා මේක ෆෝන් එකකින් කරනවා නම් මෙන්න මේ ස්ක්‍රීන් එකේ තියෙන ස්ටෙප්ස් වලින් ඔයාට ඩවුන්ලෝඩ් කියන එකට යන්න පුළුවන්. හරි. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරපු එක ඔයාට ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක නැති වෙලාවකට උනත් ඔයාට ෆ්‍රී අහන්න පුළුවන්. ඒ කියන්නේ ඇඩ්ස් මොකුත් ප්ලේ වෙන්නේ නැතුව ඔයාට මේක බලන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් නැති වුණත්, ඒ කියන්නේ ෆෝන් එක ඔෆ්ලයින් තිබ්බත්. ඉතින් මේක නෙමෙයි ප්‍රශ්නේ. කොහොමද මේක අපි පෙන් එකකට වගේ සේව් කරගන්නේ? හරි. ඒකට ඔයාට කරන්න තියෙන්නේ ඔයා මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් ෂෙයා අයිකන් එක. මේක ෆෝන් එකක වුණත් ඩෙස්ක්ටොප් එකක වුණත් ඕන එක එකමයි. ෂෙයා අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා කොපි ලින්ක් කියන එක. ඉතින් ඔයාට මේ ප්‍රොසෙස් එක තව ටිකක් සරලව තේරුම් ගන්න ඕන නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ හරි එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි මේ දෙකේම තියෙනවා අපේ WhatsApp channel එකේ ලින්ක් එක. අපි WhatsApp channel එකේ මේක වීඩියෝ එකක් විදිහටම දාලා තියෙනවා. කොහොමද මේක කරන්න කියලා ස්ටෙප් බයි ස්ටෙප් වීඩියෝ එකක් විදිහටම දාලා සහ මේ වෙබ්සයිට් එකේ ලින්ක් එකත් අපි එතන පෝස්ට් කරලා තියෙනවා. ඒක අපිට YouTube එක ඇතුලේ කතා කරන්න බෑ. මොකද YouTube community guideline මේ YouTube video download කරන එක, ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක වෙබ්සයිට් එක through ගිහලා ඩවුන්ලෝඩ් කරන එක පටහැනි දෙයක් නිසා, ඒ කියන්නේ කමියුනිටි ගයිඩ්ලයින් ස්ට්‍රයික් එකක් එන්න පුළුවන් නිසා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයා කොපි කරගත්ත ලින්ක් එක ඔයා වෙබ්සයිට් ඔයාගේ තියෙන වෙබ් බ්‍රවුසර් එකකින් ගිහිල්ලා ඔයා Google එකේ සර්ච් කරන්න ඕනේ white කියලා සර්ච් කරලා ඔයා එතන එනවා පොඩි සර්ච් බොක්ස් එකක් වෙබ්සයිට් එකට ඊට පස්සේ එතන ලොං ප්‍රෙස් කරන් ඉඳලා හරි ඔයා රයිට් ක්ලික් කරලා හරි ඒ ලින්ක් එක පේස්ට් කරන්න, පේස්ට් කරලා ඩවුන්ලෝඩ් කියලා බටන් එකක් හරි පැත්තෙන් ඊතලයක් හරි තියෙනවා. ඔයා ඒක ටච් කරාට පස්සේ ඔයාට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ක්වොලිටි එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාට ඔඩියෝ ෆයිල් එකක් විදිහට ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් MP3 කියලා වෙනම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාට කැමති ක්වොලිටි එකකින් කැමති ටයිප් එකකින් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ආයෙත් කියනවා මේක ගැන ඔයාට තවත් පැහැදිලිව සහ සරලව මේක වීඩියෝ එකක් විදිහට බලන්න ඕන නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් සෙක්ෂන් එකේ හරි තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා අපේ WhatsApp channel එකේ තියෙන ඒ පෝස්ට් එක බලන්න. ඒ පෝස්ට් එකේ ලින්ක් එක තමයි අපි දාලා තියෙන්නේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, හෂාන් ගීක් ෂෝට් වලට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අපි හම්බ වෙමු තවත් වීඩියෝ එකකින්. එහෙනම් thank you for watching this video.